ඉතින් ආදරෙන් පිළිගන්නවා ඔයාලව බියොන්ඩ් ඩිසයින් channel එක වෙතට. ඉතින් හාහා පුරා කියලා අපි channel එකේ පළවෙනි දේ විදිහට අපි හිතුවා crash course එකක් දෙන්න ඔයාලට Figma වලින්. Figma වල latest ම release වෙච්ච auto layout කියන plugin එකත් එක්කම ඉතින් මේ layout auto layout කියන plugin එක ගැන චුට්ටක් කතා කරනවා නම් ඒක ගොඩාක් දුරට similar අර අපි CSS development front end කරනවා නම් කරන අය දන්නවා flex layout කියලා CSS වල තියෙනවා. අන්නේ flex layout එකට ගොඩාක් similar. ඉතින් එහෙම තමයි ඒගොල්ලෝ හදලා තින්නේ අර code base එක උනත් ඒ විදිහට තමයි හදන්නේ. ඉතින් අපි බලමු අද අපි හදන්න යන්නේ පොඩි card එකක්. මෙන්න මේ වගේ card එකක්. මේ card එක ඕන විදිහට resize කරන්න පුළුවන්. ඊට පස්සේ content change කරන්න පුළුවන්. content එකට adapt වෙනවා. content එක වැඩි වුණා කියලා card එක break වෙන්නේ මොනවත් නැහැ. ඔයාලට ඕන විදිහට මේක responsive කරන්න පුළුවන්. මෙන්න මේ වගේ කාඩ් එකක් තමයි අපි හදන්න යන්නේ අපේ අද කෝස් එකේ. ඉතින් බලමු කොහොමද අපි මේක හදාගන්නේ කියලා. හරි එහෙනම්. අපි දැන් පටන් ගමු කාඩ් එක ඩිසයින් කරන්න. මම මේ කාඩ් එකට ඕනි පොඩි අයිටම් ටිකක් කලින් ලෑස්ති කරගත්තා. ඉතින් ඔයාලට මතක නම් කාඩ් එකේ ඩිසයින් එකේ ලේඅවුට් එක මෙන්න මෙහෙමයි වෙන්න ඕනි. අපිට උදින් තියෙන මේ පොඩි චෙක් බොක්ස් එකක්. ඊට පස්සේ active ද කාඩ් එක active ද නැද්ද කියන පොඩි tag එකක්. ඊට පස්සේ image එක, ඊට පස්සේ title එක, description එක, price එක, button එක. හරි. දැන් අපි ඉස්සෙල්ලාම කරන්න යන්නේ මෙන්න මේ title එකයි info text එකයි කියන දෙක අපි එකට එකතු කරන්න යන්නේ group කරන්න යන්නේ. නිකන් group එකක් නෙමෙයි auto group එකක්. auto group එක කරන්න මම shift A ගහනවා. එහෙම නැත්නම් ඒක තමයි shortcut key එක shift A. එහෙම නැත්නම් අපිට පුළුවන් මෙන්න මෙතනින් plus add කරලා මෙන්න මෙතනින් auto group එකක් add කරන්න. හරි. දැන් මේක auto group එක. auto group layout එකේ මේ තියෙන features ටික මම ටක් ගාලා go through කරන්න. මේකේ පුළුවන් මේ තියෙන්නේ පළවෙනිම තියෙන arrow head එකෙන් කියන්නේ orientation එක කොයි පැත්තට direct වෙන්න ඕනේ කියන එක. එතකොට මේක පුළුවන් horizontal ද vertical ද කියලා කරන්න. හරි. ඊට පස්සේ auto layout එකේදී gap එක element අතර gap එක කොච්චරද අපිට පුළුවන් මෙන්න මේ වගේ gap එක වැඩි කරන්න arrow එකෙන්. එහෙම නැත්නම් type කරලා මම මෙතෙන්දී gap එක 8ක් දෙනවා. මේ තියෙන padding එක. padding එක අපිට දෙන්න පුළුවන් මෙන්න මෙහෙම තමන්ට කැමති ගාන. ඊට පස්සේ මේ තියෙන option එකකින් අපිට පුළුවන් padding එක අපිට කැමති විදිහට වෙනස් කරන්න. මේක padding එක 10යි 20යි යට 10යි 20යි මේ වගේ අපිට වෙනස් කරන්න පුළුවන්. ඊට අමතරව අපිට මේ padding එක ඔයාලට මෙහෙම ගහනවා නම් අපිට මෙතනින් short code එකක් විදිහට ගහන්නත් පුළුවන්. ඒ කියන්නේ 20.10 කියලා ගිහුවොත් මේ කියන්නේ top and bottom padding එක 20යි දෙපැත්තේ දෙක 10යි. අන්න ඒ වගේ. ඊට අමතරව මෙන්න මේ පොසිෂන් එකෙන් කියන්නේ මේ box එකේ ඒ කියන්නේ මේ auto layout එක ඇතුලේ element එක place වෙන්නේ කොහොමද කියලා. element එක left top left ද top center ද top right ද ඊට center ද center right center left ද center right ද bottom right ද bottom center ද bottom left ද එන්න එහෙම තමයි මේක තියෙන්නේ. ඊට පස්සේ අපි ඊතර features ටිකත් ඔන්නක කතා කරමු. මම දැනට මේක 0 කරනවා. 0 කරලා මම මේ price එකත් මේ frame එක ඇතුළේම ගන්නවා. හරි. එතකොට මම මේක frame එක rename කරගන්නවා. product for කියලා. ඇත්තටම මේ ඔයාලා ඩිසයින් කරගෙන යන ගමන් ගොඩක් අය කරනවත් ඇති. ඩිසයින් කරගෙන යන ගමන් මම recommend කරන්නේ ඔයාලගේ එලිමන්ට් වලට ලස්සන නමක් දෙන්න, හරි meaningful නමක් දෙන්න. ඒක ඇත්තටම සෑහෙන වටිනවා ඔයාලා ඩිසයින් කරලා කාට හරි ඩෙවලොපර් කෙනෙක්ට දෙද්දී ඒ නැතත් ඩිසයින් එක හරි clean. so ඩිසයින් එක well organized වෙනවා. ඉතින් නමක් දෙන්න. ඊට පස්සේ අපිට ඕනි මොකද්ද? ඉතින් ඕනි තව බටන් එකක් නේ. අපි කාඩ් එකට ගියොත් ඔව් අපිට ඕනි බටන් එකක්. right. මම බටන් එකක් හදන්න යන්නේ auto layout ම use කරලා. මම බටන් text එක දාගන්නවා select. හරි. බටන් text එක ගත්තා. මේකට මම shift එකත් එක්ක auto layout එකක් දෙනවා. හරි.
දැන් මට මේ බටන් එකේ මට වටේටම 8 පික්සල් තියෙනවා බටන් එකේ. හරි. මම මේ බටන් එකට කලර් එකකුත් දෙනවා. අපි හිතමු කලර් එකක්. ඉතින් වැඩි. right. ඊට පස්සේ එකට දෙමු white එකක්. අන්න right. ඊට පස්සේ අපි මේකට මම පොඩි border radius එකක් දාලා ලස්සනට. හරි. දැන් අපි මේ බටන් එක බටන් කරගමු. right. අපි මේ බටන් එකත් මේක ඇතුළට දාගත්තා. දැන් මේ ඔයාලට පේන්නේ නැති මේ හැම එලිමන්ට් එකක් අතරම gap එක 8 ගානේ තියෙනවා. ඊට අමතරව මේ එලිමන්ට් සේරම තියෙන්නේ product info කියන එක ඇතුළේ. ඔතෙන්ද ඔයාලට ප්‍රශ්නයක් එනවා ඇති අපි කොහොමද මේ එක එලිමන්ට් එකකට විතරක් gap එක වැඩිපුර තියන්නේ කියලා. අපි හිතමු ඔයාලට ඕනි මේ බටන් එකයි price එකයි අතර 16ක් තියන්න කියලා. අන්න ඒ වෙලාවට ඔයාලට පුළුවන් මේ බටන් එක wrap කරලා තව auto layout එකක් දාන්න. දැන් මම දැම්මා. ඔයාලට පේන්නේ නැති මෙතන තව auto layout මම ඒක rename කරනවා button wrapper කියලා. right. දැන් එතකොට ඔයාලට පුළුවන් මේකෙදි left and right 0 කරලා බිංදුව කරලා බොටම උත්තර බිංදුවක කරලා උඩට ඉඳන් 18ක් දෙන්න. එතකොට ඔයාලට පේනවා මෙතන ඉඳන් 8යි ඊට පස්සේ මේ බටන් එක ඇතුලේ 8ක් gap එකක් තියෙනවා. එතකොට 16ක gap එකක් තියෙනවා. අන්න එහෙමයි auto layout වලදී custom gap එක හදාගන්න. right. දැන් ඔයාලා බලනවා ඇති අපිට මෙන්න මේ design එකේ තිබ්බේ full width button එකක් අපි කොහොමද හදාගන්නේ කියලා. right. මම ඒක කියන්නේ නැහැ. auto layout වලදී තියෙනවා resizing feature එකක් කියලා දෙයක්. මේ resizing feature එකේදී කරන්න ඔයාලට පුළුවන් මෙන්න මේ option තුනේ hug content, full content, fill container, fixed width කියන තුනේ කොහොමද ඒ element එක each element එක behave වෙන්නේ කියලා ඔයාලට බලන්න. හදාගන්න. එතකොට hug content එකෙන් කියන්නේ ඒ content එකේ size එකටම ඒ div එක. එහෙම නැත්නම් frame එක, auto layout frame එක hug කරනවා. ඒ කියන්නේ බදා ගන්නවා කියන්නේ. අන්නේ බදාගෙන ඉන්නේ. එතකොට අපි මේකට fixed width එකක් දුන්නොත් ඔයා මෙතන දෙන fixed width එකට මේ layout එක හැදෙනවා. පේනවද? හරි. එතකොට මං full container කියන එක දුන්නොත් ඔන්න right. full container මේ product info එකේ size එකට මේක full container වෙලා තියෙනවා. හැබැයි ඒත් අපි button එක වෙලා නැහැ. ඒකට හේතුව button එක තියෙන hub container. අපි button එකත් fill container දෙනවා. right. එතකොට මෙන්න මෙතෙන්දී අපිට ඕනේ button එකේ text එක. text එක center line කරන්න. අන්න ඒ වෙලාවට අපි ගන්නවා මෙන්න මේ align tool එකෙන් අපි මේක කරනවා center position එකට ගේනවා. හරි. දැන් අපි සෑහෙන ප්‍රමාණයක් හදලා ඉවරයි අපේ exercise එකේ. right. දැන් මම යන්නේ image එකක් දාන්න. image එක දාන්න මම recommend කරන Figma වල මම recommend කරන දේ තමයි ඔයාලා ඉස්සෙල්ලාම දාගන්න rectangle to box එක. right. මේ rectangle box එක වලට ඕන size එකට size කරලා මේ rectangle එක product image කියලා rename කරන්න. හරි. මම මෙහෙම කරන්න කියන්නේ ඔයාලට ඕන වෙලාවකදී මෙතෙන්ට image එකක් දානවට වඩා ලේසියෙන් මේ rectangle එකට image එකක් map කරන්න පුළුවන්. මම ඒක කරන්නේ කොහොමද කියලා ඔයාලට කියලා දෙන්න. හරි. දැන් අපිට card එක හදා ගන්න ඕනේ. අන්න ඒ card එක හදා ගන්න අපි යන්නේ card එක හදන්නේ කොහොමද කියලා බලන්න. right. අපි දැන් මේ දෙකම එකතු කරලා auto layout එකක් ගන්න. හරි. මේකට මම දානවා card කියලා rename කරනවා. right. දැන් අපේ auto layout එක සෑහෙන දුරට හරි. අපි මෙතෙන්දී මේ image එකත් fixed width තියෙන්නේ. ඒ fixed width තියෙන හින්දා අපිට මේක resize වෙන්නේ නැහැ. හරිද? ඒකින්ද අපි මේක image එක කරනවා. image එක කරනවා fill container. හරි. දැන් අපි card එක හදාගෙන ඉවරයි. දැන් මේක responsive. හැබැයි මෙතන අවුලක් තියෙනවා. මොකද මේක width එකට විතරයි වැඩ කරන්නේ height එක අඩි කරනට වැඩි වෙන්නේ නැහැ.
ඒකට හේතුව අපි මේකේ කොච්චරකට grow වෙන්න ඕනිද කියලා අපි තාම කියලා නැහැ කාඩ් එකට. එන height එකට දීලා නැහැ. මේකෙදි මම කරන්නේ මෙන්න මේ image එක මට ඕනි මේ content එක නෙමෙයි height එක වැඩි වෙද්දි grow කරන්න විශාල කරන්න මට ඕනි image එක. ඉතින් මම image එක දෙනවා image එකේ height එක දෙනවා fill container. මම ඔයාලට පේනවා ඇති කාඩ් එක අපි වෙනස් කරද්දි right ලස්සනට එනවා. හැබැයි මෙන්න මෙතන ප්‍රශ්නයක් තියෙනවා ඔයාලට පේනවා. ඒකට හේතුව අපි මේ කාඩ් එක fill container කරාට මේ element අපි තියෙන්නේ තාම fix විදිහට. මේ හැම element එකක්ම අපිට වෙන්න ඕනි fill container. දැන් ඔයාලා මේ කාඩ් එක පොඩි කරොත් හරි වෙනවා. ටෙක්ස්ට් එක හදාගන්න. right. දැන් අපේ අතන්දරේ අන්තිම ටිකට තමයි අපි ඉන්නේ. කාඩ් එක layout එක වෙනස් කරගන්න. right. අපි දැන් යන්නේ මෙන්න මේ tool bar එක දාන්න. ඊට කලින් මේ කාඩ් එකට චූටි කලර් එකක් දාලා අපි ලස්සන කරගෙන ඉමු. right. අපි දැන් මේකට background එක white දීලා අපි මේකට padding එකක් දෙමු. මේ padding එක දෙන්න පුළුවන් විදි කීපයක් තියෙනවා. ඔයාලට ඕන නම් මේ image එකත් ඇතුළට ගේන්න අපිට මෙන්න මෙහෙම දෙන්න පුළුවන්. හැබැයි අපි හදන්න යන design එකේ image එක දෙපැත්තට bleed වෙනවා. එතකොට අපිට ඕනේ content එක විතරයි මැද ගන්න. ඉතින් මම content එකට දෙනවා 16ක වටේ විත්‍යක්. හැබැයි දැන් ඔයාලට මතක ඇති අපේ මේ කාඩ් එක අතර තියෙනවා 29ක් කාඩ් එක content එක අතර අපි ඒක වැඩි කරගමු. අපි ඒක 0 කරමු. මොකද මට ඕනි මේ content එකයි මේ වටේ 16යි ඒ 16ම තමයි image එකයි content එක අතර තියෙන්න ඕනේ. එතකොට හරි. හරි. දැන් අපි කරන්න යන්නේ මෙන්න මේ tool box එක දාගන්න යන්නේ. හරි. දැන් මම මෙතෙන්ට අරගෙන තියෙනවා මම කලින් හදපු design system එකකින් ගත්ත check box එකක්. මේක ඇත්තටම මෙහෙම අපිට check box එකේ status මාරු කරන්න පුළුවන්. අපි මේක ඊළඟ දවසක වෙනම crash course එකකින් ගමු කොහොමද මේ වගේ දේවල් හදාගන්නේ කියලා. right. අපි දැනට flexbox එකේට කොහොමද මේක apply කරන්න කියලා බලමු. දැන් අපිට ඕනි මේක horizontally කොහොමද මේකට දාගන්න කියලා මේ final design එක වගේම අපි මේකට දානවා කලින් වගේම flexbox එක. ඔයාලට පේනවා ඇති දැන් frame එකේ උඩට align වුණා මේ check box එක ගිහිල්ලා අපිට එහෙම නෙවෙයි ඕනි සේරම center. ඒකින් මම මේක center කරනවා. හරි. දැන් මම මේක ගේනවා මේ කාඩ් එක ඇතුළට. අපිට මේ කාඩ් එකේ උඩටයි මේක ඕනි. ඒකට අපිට arrow එකකින් මෙන්න මෙහෙම මේකේ position එක වෙනස් කරන්න පුළුවන්. ඔයාලට auto layout එකකදී ඕනම element එකක් arrow එකක් click කරලා arrow up and down එකෙන් ඕන විදිහට වෙනස් කරගන්න පුළුවන්. හරි. මම මේක top එකට ගෙනල්ලා මම මේකටත් අර කලින්ම වගේ 16ක padding එකක් දුන්නා. මොකද මට ඕනි මෙන්න මේ යට එකත් එක්ක මේක align වෙන්න. හරි. ඉතින් 16ක් දුන්නා. right. දැන් හැබැයි අපිට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මෙතන 16 දුන්නට අපිට පේනවද දන්නේ ඔයාලට මෙතන උඩ 16ක් නැහැ. ඒ කියන්නේ top එකයි බොඩ මේ 16ක් නැහැ. ඉතින් මම ඒකට කරන්නේ මෙන්න මෙතනට ගිහිල්ලා top එකට 8යි bottom එකට 8යි කියලා padding එක assign කරගන්නවා. හරි. දැන් මම මේක මොකද කරන්නේ? මෙතෙන්ට එන්න නම් fill container කරනවා. right. දැන් අපිට ඕනේ මේ active කියන එක right side එකට එන්නත් මේ පැත්තට එන්නත් check box එක එන්න ඕනේ left side එකට. ඒකට අපිට ලේසියෙන්ම කරන්න පුළුවන් දෙයක් තමයි මෙතෙන්ට ගිහිල්ලා
ස්පේස් බිට්වීන් දෙන එක. right. මේ ස්පේස් බිට්වීන් එක මාරම වටිනවා. දැන් මම ඔයාලට සරල උදාහරණයක් කියන්නම්. අපිට තියනවා කියලා හිතන්න මෙහෙම අයිකන් බාර් එකක් මෙන්න මෙයාගේ අයිකන් හතරක් තියෙනවා. හරි. අපි දැන් ඔටෝ ලේඅවුට් එක දාලා ඔටෝ ලේඅවුට් එක දැම්මා. ඊට පස්සේ මේ ඔටෝ ලේඅවුට් එක දාලා අපි මේ පැඩින් එක අපිට දෙන්න ඕන පැඩින් එකට දීලා. right. හිතන්න මේ අයිකන් එක ඔයා කොහෙට හරි අලුතෙන් එලිමන්ට් එකකට දැම්මා කියලා. එතකොට මේ අයිකන් එක අපි මේක එලිමන්ට් එක දිග වැඩි වෙනකොට මේ අයිකන් එක හැදෙන්නේ නැහැ. ඒ කියන්නේ මේක කොහොමද මේ කන්ටේනර් එකට රිලටිව්ලි හැදෙන්නේ නැහැ. එතකොට තමයි අපිට මේක වැදගත් වෙන්නේ ස්පේස් බිට්වීන් කියන්නේ. එතකොට ඔයාලා කොච්චර මේ කන්ටේනර් එක කොච්චර සයිස් කරත් මේක ලස්සනට ඒ ગેප් එක තියාගෙන හදා ගන්නවා. ඒතෙන් තමයි අපිට මේ ස්පේස් බිට්වීන් එකේ ෆැක්ට් එකේ වෙනස එන්නේ. right. ඉතින් කතාව අපි කාඩ් එක හදලා ඉවරයි. දැන් මම ඔයාලට පෙන්වන්න යන්නේ මේ කාඩ් එකේ ඉමේජ් එක කොහොමද දාන්න යන්නේ කියලා. ඉතින් ඉමේජ් එක අපිට දාන්න විදි කීපයක් තියෙනවා. පළවෙනි විදිය තමයි මෙන්න මෙතෙන්ට ගිහිල්ලා මෙන්න මේ ෆිල් එක තියෙන තැනට ගිහිල්ලා ෆිල් එක එනකොට ඉමේජ් දීලා මෙන්න මෙහෙම අලුතෙන් ඉමේජ් එකක් තෝරගන්න එක. right. මේ එක විදියක්. එහෙම නැත්නම් තව විදියක් තියෙනවා. ඔයාලට පුළුවන් ඔයාලගේ Chrome එකට ගිහිල්ලා ඔයාලා කැමති වෙබ්සයිට් එකකට ගිහිල්ලා කැමති ඉමේජ් එකක් අරගෙන ඒ ඉමේජ් එක කොපි කරලා මෙතෙන්ට ගෙනලා paste කරන්න. ඉතින් තව ප්ලගින් එකක් කරා Unsplash වගේ ප්ලගින් එකක් කරා වුණත් ඉමේජ් එක දාගන්න පුළුවන්. ඉතින් කොහොම හරි මම හිතන්නේ අපි දැන් මේක හදලා ඉවරයි. අපි පේනවා රෙස්පොන්සිව් කන්ටෙන්ට් එකත් හරියම රෙස්පොන්සිව් වෙනවා. ඉතින් එහෙනම් අපි සාර්ථක ඔටෝ ලේඅවුට් වලින් ෆ්ලෙක්සිබල් රෙස්පොන්සිව් කාඩ් එකක් හදුවා. අපේ පළවෙනි ක්‍රෑෂ් කෝස් එකකින්. ඉතින් ඉස්සරහට මේ වගේ ක්‍රෑෂ් කෝස් ගෙනවා තව ඉස්සරහට ඔටෝ ලේඅවුට් එකෙම තව මීට වඩා කම්ප්ලෙක්ස් සංකීර්ණ UI ගහන්නේ කොහොමද ඔටෝ ලේඅවුට් එක කොහොමද හොඳටම යූස් කරන්නේ කියන්නේ හොඳම විදිහට ඔටෝ ලේඅවුට් එක කොහොමද යූස් කරන්නේ ඔයාලගේ පහසුවට කියන ඒවත් එක අපි තව ක්‍රෑෂ් කෝස් දෙක තුනක් රිලීස් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්න ඔටෝ ලේඅවුට් ගැනම. ඉතින් අපිත් එක්ක ඉන්න ඉදිරියේදී හම්බෙමු. එහෙනම් බොහොම ස්තුතියි. සුබ දවසක්.